Hello, good evening. මං කියන එක ඇහෙනව නේද? Can you hear me? Clear. Okay, thank you. Right. මම මේ share කරලා තියෙන PowerPoint එක පේනවද? මේකේ මොකුත් තාම නැහැ empty එකක් තියෙන්නේ. Can you see the screen please? Yes, sir. Okay, thank you very much. Okay. Right. අපි මෙච්චර දවස් කතා කරා දැන් පහුගිය දවස් ටිකේ කතා කරා nouns ගැන අපි කතා කරා නේද? ඊට පස්සේ pronouns කතා කරා. Right. ඊට පස්සේ adjectives කතා කළා. right. මේ වගේ අපි සෑහෙන විස්තරයක් කතා කරා nouns ගත්තොත් nouns වල වර්ග මොනවද සහ ඊට පස්සේ nouns වල මේ singular plural ભેදේ කොහොමද ඒක singular pluralize කරන්නේ කොහොමද ඊට පස්සේ pronouns යටතේ අපි කතා කරා මතකද මොනවද කතා කරේ කියලා pronouns යටතේ pronouns වර්ග කතා කරා නේද subjective objective possessive right එතකොට reflexive ඒ වගේ pronouns වර්ග කතා කරා ඊට පස්සේ adjectives වලට අපි ආවා adjectives කියන්නේ මොකක්ද ඊට පස්සේ adjectives වර්ග ඒ කියන්නේ මොනවද adjectives විදිහට අපි හඳුන්වන්නේ මොනවටද adjectives යොදාගන්නේ සහ ඊට අමතරව adjectives වල degree of comparison comparison එක කොහොමද කරන්නේ මොනවද අපි කතා කරේ degree of comparison යටතේ කතා කරා අපි positive comparative සහ superlative එහෙම නේද positive comparative සහ superlative කියන කාණ්ඩ තුන ගැන අපි කතා කරා. එතකොට මේකෙන් වාක්‍යයක් හැදුවා. අවසානයේදී අපි පොඩි එක්සර්සයිස් එකකුත් කරා මතක ඇති. right. මම හිතන්නේ අපි මේ එක්සර්සයිස් එක සම්පූර්ණයෙන් ඩිස්කස් කරා. එහෙම නේද? No, yeah. right. yes. thank you. එhmenan උදාහරණයක් වශයෙන් අපි දැන් මේකෙත් අපි ආකාර දෙකක් කතා කරා positive comparative superlative එකේ. නිකන් අපි දල වශයෙන් ගත්තොත් එහෙම attractive right what is the comparative form More active. more attractive කියන්නේ සිත් ගන්නා සුළු එතකොට වඩා සිත් ගන්නා සුළු කියන තමයි more attractive එතකොට superlative එක කොහොමද එන්නේ Most. Like most. the most attractive right මේ විදිහට right එතකොට මේ වගේ අපි වාක්‍ය හදද්දිත් මම කිව්වා මේ දෙක දැන් more දැන් comparative එකේදී අපිට අනිවාර්යෙන් than කියන එක එනවා සහ දෙන්නෙක් අතර තමයි compare කරන්නේ superlative එකේදී පිරිසක් අතරින් තමයි compare කරන්නේ right as for an example we can say Dunhinda is
an attractive place, right? Dunhinda is an attractive place, right? මේකම අපිට තව විදිහට කියන්න පුළුවන්. Dunhinda is attractive. නේද? දුම්හිඳ කියන්නේ attractive place එකක්. එහෙම නැත්නම් දුම්හිඳ සිත් ගන්නා සුළුයි කියන්න අපි පාවිච්චි කරා. ඊට පස්සේ මේක කම්පෙයාර් කරනකොට දෙන්නෙක් අතරේ අපි කතා කරා. අපි හිතමු දියලුම is Dunhinda is අපි මෙහෙම හිතමු මේක ඇත්ත නොවෙන්න පුළුවන්. දියලුම is more attractive. ඉතින් ටික කොහොමද complete වෙන්නේ? That more attractive More attractive than than. The next word is than. අනිවාර්යෙන් ඒක than, right? Than Dunhinda. Right? Dialoma is more attractive than Dunhinda. Okay. දැන් අපිට ඕනේ කියන්න මේ දෙකටම වඩා අපි හිතමු තව ප්ලේස් එකක්. මොකද්ද දැන් මේ දෙකටම වඩා සාමාන්‍යයෙන් වැඩිපුර මේවා කරන හෝටන් ප්ලේන්ස් ගමු අපි නේද? is the අපි මෙහෙම හිතමු most කොහොමද එන්නේ most attractive place in Sri Lanka. ඔන්න දැන් මෙතනදී අපිට මොකක්ද ඕන උනේ? මෙතනදී අපිට ඕන වුණා in Sri Lanka කියන එක ඕන වුණා. පැහැදිලිද? ඒ කියන්නේ අපිට සීමාවක් දාන්න වෙනවා. ලෝකේ නම් ලෝකයේම කියලා අපිට දාන්න වෙනවා. පැහැදිලිද? එතකොට දැන් මෙන්න මෙතනදී මෙන්න මේක බලන්න මේ in කියන එක කොහින්ද ආවේ? in කියන එක කොහින්ද ආවේ? මොකද්ද මේ in කියන එකෙන් කරන ජොබ් එක? place. right. මේ ශ්‍රී ලංකාව මේක අතර තියෙන සම්බන්ධය නැත්තම් මේක ස්ථානය වෙන්න පුළුවන්. මේකේ තියෙන සම්බන්ධය අපිට පෙන්නනවා. මේ ප්ලේස් එක සහ මේ ලංකාව තියෙන අතර සම්බන්ධය. මේක ලංකාවෙන් පිටද තියෙන්නේ ලංකාවේ ඇතුළද තියෙන්නේ. එතකොට ඒ සම්බන්ධයෙන් අපිට කියා දෙන්න අපිට අනිවාර්යයෙන් මේ in කියන එක ඕන. right? දැන් මේ in කියන එක නැතුව මේකේ අයිඩියා එකක් අපිට තියෙනවද එතකොට? මේකේ අයිඩියා එක අපිට ගන්න අමාරුයි. මේ දෙක අතර සම්බන්ධය මොකක්ද කියලා අපිට තේරෙන්නේ නැහැ. Horton Plains is the most attractive place Sri Lanka. එතකොට මේක ශ්‍රී ලංකාවේද නැත්නම් ශ්‍රී ලංකාවේ ඇතුළේද පිටද කොහොමද කියලා මේකේ අයිඩියා එකක් නැහැ. නේද? සමහර වෙලාවට හිතන්න පුළුවන් මේක ලංකාවේ ඇතුළේ වෙන්නේ නැති. සමහර වෙලාවට හිතනවා out of Sri Lanka. ලංකාවෙන් බාහිරව වෙන්නේ නැති. දන්නේ නැහැ. මේ කියන කෙනා දන්නේ නැහැනේ මේක කොහෙද තියෙන්නේ කින්දමන්ද කියලා. අලුතෙන්ම මේ වාක්‍ය අහන කෙනෙක්. right? එතකොට මේ in කියන එක ගොඩාක් වැදගත් කියන එක තේරෙනව නේද? මෙතනදී. right.
එතකොට මෙන්න මේ වගේ වචන වලට අපි කියනවා මෙන්න මේ සම්බන්ධතාවයන් දක්වන වචන වලට අපි කියනවා prepositions කියලා. අද අපි කතා කරන්න යන්නේ අන්න ඒ සම්බන්ධයෙන්. Right? Today topic is preposition. Right? එතකොට prepositions ගැන අපිට ඉගෙන ගන්නේ නැතුව අපිට වාක්‍ය ඇත්තටම අර කෙටි වාක්‍යයකට වඩා දෙයක් හදන්න බෑ. right? කෙටි වාක්‍යයක් කිව්වේ මොකද්ද? මේ වගේ එකක්. Anula is a teacher. නේද? මොකක් හරි අපි තත්ත්වයක් පෙන්නනවා කාගේ හරි. right? She is beautiful. එන්න මේ වගේ බොහොම කෙටි වාක්‍යයක් මේ මොකක් හරි කාගේ හරි මොකක් හරි ලක්ෂණයක් තත්ත්වයක් ඒ වගේ adjective එකක් දාලා ඔන්න ඔය වගේ එකක් අපිට කියන්න පුළුවන් prepositions නැතුව. එතනින් එහාට අපිට අවස්ථා සම්බන්ධයක් කාලය ගැන සම්බන්ධයක් ඒවා මුකුත් මේකෙදි කරන්න බෑ prepositions කියන එක නැතුව. එතකොට prepositions කියන එක ඒ තරම්ම වැදගත්. right? So today we are going to discuss about prepositions. This is also very important part in English language. Right? Without preposition, truly we can do nothing with the language. right? හැම තැනටම preposition ඕනේ. සහ අනිත් කාරණේ තමයි මේ prepositions වලින් තමයි අපිට exam එකකට ගත්තත් සෑහෙන ලකුණු සංඛ්‍යාවක් අපිට ගන්න පුළුවන් prepositions හරියට භාවිතයෙන් සහ මේවා නැති කර ගන්නත් පුළුවන් prepositions භාවිතයෙන්. right? එතකොට preposition එකක් කියලා කියන්නේ සාමාන්‍ය වශයෙන් ගත්තොත් නාම පදයක් ඉස්සරහට තමයි preposition එකක් භාවිතා වෙන්නේ බොහෝ විට. අංක 1. right? එතකොට නාම පදයක් ඉස්සරහට ඇවිල්ලා එයා මොකද්ද කරන්නේ? එයා අපිට සම්බන්ධයක් ගොඩනගලා දෙනවා. right? එයාට පෙන්වන්න මොකක් හරි දෙයක් පෙන්වන්න තමයි මෙයාට ඕනේ. මොකද්ද පෙන්වන්න ඕනේ? ස්ථානයක් පෙන්වන්න. ස්ථානයක් එක්ක තියෙන සම්බන්ධයක් පෙන්වන්න. right? ඊට පස්සේ වේලාව සම්බන්ධයක් යක් එක්ක තියෙන වේලාව සම්බන්ධ කරන්න. right? තව මොනවද කියන බලන්න. අයිතියක් හරවන්නේ. yes, very good. possession එකක්. අයිතියක් පෙන්වන්න. ඊට පස්සේ හේතුවක් දක්වන්න. cause එකක්. because right? මොකක් හරි හේතුවක් දක්වන්න. එහෙම නැත්නම් මොකක් හරි purpose එකක්, අරමුණක්. අපි මොකක් වෙනුවෙන්ද මේක කරන්නේ? මොකද්ද මේ මොකක් හරි දෙයක අරමුණ මොකද්ද? purpose එක. right? මේවා දක්වන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ දේවල් දක්වන්න. එහෙම නැත්නම් means එකක්. means එකක් කියලා මෙතන අපිට ගන්න පුළුවන් මොකක් හරි දෙයක අර්ථයක් කියන එක අපිට ගන්න පුළුවන් means එකක්. එහෙම නැත්නම් මොකක් හරි මාර්ගයක් කියන එක ගන්නත් පුළුවන්. right? එතකොට මෙන්න මේ වගේ දේවල් එක්ක සම්බන්ධ කරන්න අපි කියන දේ මෙන්න මේවත් එක්ක තියෙන සම දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් සිදුවීමක් වෙන්න පුළුවන්. right? එහෙම නැත්නම් අපේ future plan මොකක් හරි අපේ තියෙන අරමුණක් plan එකක් වෙන්න පුළුවන්. ඒවා මෙන්න මේ ස්ථානයක් එක්ක කොහොමද මේ දේවල් සම්බන්ධ වෙන්නේ? වෙලාවත් එක්ක කොහොමද මේ සිද්ධිය සම්බන්ධ වෙන්නේ? අයිතිය මොන වගේද මේ කාටද මේකේ අයිතිය තියෙන කාට අයත්ද? හේතුව මොකද්ද? purpose එක මොකද්ද? අරමුණ මොකද්ද? එහෙම නැත්නම් මේකේ අර්ථය මොකද්ද?
මේකේ ක්‍රියාව මොකක්ද කියලා හොයන්න. right? මෙන්න මේවා දක්වන්න භාවිතා කරන වචන සෙට් එකක් තමයි prepositions කියලා කියන්නේ. right? එතකොට මේ pre කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ පෙර කියන එකනේ. right? prepositions කියන්නේ එතකොට මේක එන්නේ සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට preposition එකක් එදෙන්නේ මොකක් ඉදිරියෙන්ද? noun noun එකක් ඉදිරියෙන්. noun usually placed before a noun or noun phrase. right? noun phrase කියන එක මම මෙතන ලොකුවට අතන අවශ්‍ය නැහැ. noun කිව්වම අනිවාර්යෙන් noun එකක් කියලා කියන්නේ තනි වචනයක් විතරක් නෙමෙයි ඇත්තටම. noun phrase එකකුත් අපි noun කියලා තමයි හඳුන්වන්නේ. නමුත් මම මෙතන වැඩි හොඳට noun phrase එකක් කියලා දැම්මා. එතකොට මෙන්න මේ වගේ තැන්වලදී තමයි noun මේ prepositions භාවිතාන්නේ ගොඩක් වෙලාවට noun or noun phrase එකක් ඉස්සරහ. right? උදාහරණයක් අපි කීපයක් ගමු. දැන් අපි සාමාන්‍යයෙන් වාක්‍යයක SVO සිස්ටම් එක අපි කතා කරපු නිසා කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට මේක ඉස්සරහට යන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපි කියමු Kamal is in goal. right? Kamal ඉන්නේ ගාල්ලේ. Kamal is in goal. right? එතකොට මෙතන ස්ථානයක් දක්වනවා. නේද? මෙයා ඉන්නේ ගාල්ලේ. right? එතකොට ටයිම් එකක් ගත්තොත් the movie start කියන අපි කවුරුත් දන්න verb එකක් නිසා මම මෙතන verb එක පාවිච්චි කරනවා. The movie starts at 10:30 am. right? The movie starts at 10:30. මෙන්න ටයිම් එකක් කාලයක් ගත්තා. right? එතකොට I am here for the interview. I am here for the interview. මම මෙතන ඉන්නේ මොකක් සඳහාද? interview එක සඳහා. right? සම්මුඛ පරීක්ෂණය සඳහා. එතකොට මෙතන ඒවා purpose එක අපි මෙතන ඉන්නේ මොකටද කියන එක. right? ඒ වගේ ගොඩක් වෙලාවට මෙන්න මේ noun එකක් ඉස්සරහට තමයි මෙයා යෙදෙන්නේ. ඒකත් එක්ක තියෙන සම්බන්ධය මොකද්ද බලන්න. ඒ වගේම time එකක් ඉස්සරහා, place එකක් ඉස්සරහා. right? එතකොට ඒ වගේ තමයි සාමාන්‍ය usually it occurs before a noun. හරිද? එතකොට මෙන්න මේ prepositions ප්‍රධාන prepositions ටික අපි පොඩ්ඩක් discuss කරමු. ඒක තමයි අද පාඩම. මොම simple prepositions ටිකකින් අපි පටන් ගමු. prepositions ගත්තොත් එහෙම තියෙනවා simple prepositions සහ simple prepositions තියෙනවා. right? simple prepositions කියන්නේ මොනවද? හරි කෙටි prepositions. right? to, after, for. මෙන්න මේ වගේ කෙටියෙන්. හරිම කෙටි. ඒ කියන්නේ තනි වචනේ prepositions ඒවා very simple. right? එතකොට තව තියෙනවා ටිකක් complex. complex සහ සමහර ඒවා compound. අපි complex විතරක් දාමු. complex prepositions.
right මේ තියෙන මේ prepositions වර්ග මම මේ කියන්නේ නිකන් මේ ඔයාලට දැනගන්න මේ ගැන ඇත්තටම notes අත්‍යවශ්‍ය නැහැ. හැබැයි මෙතන දාගන්න මෙතන note එක ලියා ගන්න preposition එකක් කියන්නේ නාමපදයක් ඉදිරියට යෙදිලා ස්ථානය පිළිබඳ සම්බන්ධයක්, කාලය පිළිබඳ සම්බන්ධයක්, අයිතිය පිළිබඳ සම්බන්ධයක්, right? එතකොට හේතුවක්, purpose එකක්, අරමුණක්, right? අර්ථයක් මෙන්න මේ වගේ දේවල් දක්වන්න භාවිතා කරන වචන. සිංහලෙන් කිව්වොත් මොනවද අතරම prepositions කියන්නේ? නිපාත පද. සිංහලෙන් prepositions වලට කියන්නේ නිපාත පද. right? එතකොට යෙදෙන විදිය වෙනස්. දැන් සිංහලෙන් නම් අපි කියන ඔයාට නම් ඔයාට නේද? එහෙම නැත්නම් මම බස් රථයට නැග්ගා. right? එතන ටයර්ෙන් එනවා. right? මම ඒක පෙට්ටියට දැම්මා. එතකොට එතනදි කියන්නේ පෙට්ටිය ඇතුළට දැම්මා. right? එතකොට ඒවා තමයි නිපාත. right? එතකොට ඉංග්‍රීසි භාෂාවේ මේ prepositions වෙනම අපිට තියෙනවා වෙනම ස්ටඩි කරන්න ඕන. right? එතකොට ඒකේ මම එකක් තමයි simple prepositions අනිත් එක තමයි complex prepositions. හරිද? එතකොට මේවා තව ගොඩාක් තියෙනවා away from. මම දල වශයෙන් දෙක තුනක් දාන්නම්. away from. right? ඊට පස්සේ because of මේවා අහලා තියෙනවනේ හැමෝම. because of that, right? because of that, because of that incident, right? ඒ වගේ දේවල්. ඊට පස්සේ in spite of මේකත් මම හිතන්නේ සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය අහලා තියෙන මේක in spite of, right? in spite of කියන්නේ එසේ වුවත් වගේ අදහසක්. in spite of, right? එතකොට මෙන්න මේ වගේ complex preposition උත් තියෙනවා. හරිද? එතකොට තනි වචනයක් තියෙන simple prepositions තියෙනවා සහ complex prepositions ටික සංකීර්ණ prepositions තියෙනවා. හරිද? අපි එතකොට ඉගෙන ගන්න ඕනේ මේ වගේ මොනවද ඇත්තට මොන වගේ අවස්ථාවලද මේව භාවිතා කරන්න කියන එක අපිට වැදගත්. right? as the first preposition today we are going to discuss start with සාමාන්‍යයෙන් අපි common prepositions ටිකක් ගැන අපි කතා කරමු. දැන් ස්ථානයක් සම්බන්ධයෙන් ගන්නකොට හරිද? අපි මොනවද ගන්න prepositions? අපි ගමු on. on. දැන් මේක ස්ථානයක් වශයෙන් ගත්තොත් on කියන එකේ මොකක්ද on කියන එකේ තේරුම? hello අපි on කියන එක සාමාන්‍යයෙන් භාවිතා කරන තැන් ගොඩකදී. එහෙම නේද? right. right. මොකක්ද මොන වගේ අවස්ථාවලද කියන්න බලන්න. මත කියන එක. මත. right, very good. on කියන්නේ එකක් තමයි position එක ගත්තොත් on කියන එක මත. right? මේක මේ සිංහල ටයිපින් එක වැඩ කරන්නේ නැති සමහර මේක සිංහලෙන් ටයිප් කරන්න බෑ. on කියන්නේ එකක් තමයි මත. right? නැත්තම් මොකක් හරි උඩ කියන එක. වෙලා sorry. ඒ මොහොතේම කියන අදහස. ඔව්. on ඒ කියන්නේ on time කියන කාලය ආශ්‍රිතවනේ. right. ඔව්. කාලය ආශ්‍රිතව ගත්තොත් on කියන්නේ ඒ වෙලාවේ. හරිද? on time කියන්න පුළුවන්. එහෙම නැත්නම් on කියන එක කාලයත් එක්ක කීප දෙනෙක් භාවිතා වෙනවා. අපි එකින් කතා කරනවා. එතකොට on කියන එක position එකක් විදිහට ගත්තොත් මත. හරිද? so now we are going to learn these prepositions using in sentences, right? අපි මෙච්චරලා අපි කතා කරපු දේවල් කෙලින්ම sentence වලම පාවිච්චි කරමු. right? the cat.
It is a noun, right? The cat is on the table. මෙහෙම කිව්වොත් එහෙම කොහෙද අපි පූසා ඉන්නේ ඇත්තටම? මේසේ උඩ. ඒ උඩ නේද? මේසේ මත තමයි පූසා ඉන්නේ. right? ඊට පස්සේ දැන් මේක on දැන් අපි හිතමු දැන් උඩ කියන දැන් මෙන්න මෙහෙම මේකේ මෙහෙම හිතන්න. හරි. මෙහෙම හිතුවොත් අපි දැන් මෙන්න මෙහෙම තියෙනවා මේසයක් කියලා හිතන්න. right? ඔන්න දැන් මේක උඩ බෝලයක් තියෙනවා. right? අපි කොහොමද මේක කියන්නේ? The ball is on the table. The ball is on the table. right? The ball is on the table. දැන් අපි හිතමු දැන් මෙන්න මෙතන පැත්තේ බිත්තියක් තියෙනවා. දැන් මේ ගෙදර. දැන් මෙතන බිත්තියක් මේක කාමරයක් කියලා හිතන්න. මෙතන දැන් මේ බිත්තියේ කාමරය තමයි මේ තියෙන්නේ. ඔන්න දැන් මෙතන බිත්තියේ අපි හිතමු කැලෙන්ඩරයක් එල්ලලා තියෙනවා කියලා. මේ මොකක් හරි කැලෙන්ඩරයක් තියෙනවා කියලා හිතන්න. This is a calendar. Assume that this is a calendar, right? මේක කැලෙන්ඩරයක් කියලා හිතමු. එතකොට මේකට අපි කොහොමද කියන්නේ? The calendar is on the wall. On the wall. The calendar is on the wall. එහෙනම් මේ මොකක් හරි උඩම කියන එකට මේ on පාවිච්චි කරනවා මොකක් හරි surface එක. එහෙම නැත්නම් මතු පිටක් මත කියන්න පාවිච්චි කරනවා on කියන එක. එතකොට on කියන එක ඔන්න දැන් මත කියනකොට ඒ මත කියන්නේ මතු පිටක් මත කියන එකත් on. ඊට පස්සේ තව පාවිච්චි කරනවා. තව තියෙනවා sorry. right. ඊට පස්සේ the clock CLOC. The clock is on the wall. right. නම් බිත්තිය මත කියන්නත් අපි ගන්නෙ on. තව එකක් තමයි the program is on TV. මේක මම මේ verbs දාන්න නැතුව තමයි the program telecast the film telecast on the TV එහෙම දාන්න නැතුව මම මේ අපි මෙච්චර වෙලා කතා කරපු දේවල් වලින් මම මේ ඉස්සරහට යන්න බලන්නේ. right? ඒක නිසා මේ verb දාලා වාක්‍ය ලියන්නේ නැහැ එහෙම හිතන්න එපා. මම මේ කියන්නේ is am are විතරක් දාලත් අපිට මේව සෑහෙන්න ඉගෙන ගන්න පුළුවන් කියන එක. right? අපි දැන් ඉගෙන ගත්ත එච්චරයිනේ. එතකොට the program is on TV. එතකොට දැන් මොන දැන් TV එකේ තිරේ මත තමයි මේක පෙන්නන්නේ. හැබැයි මේ the program is on TV කියපුවම it doesn't mean that the program is on side the TV. TV එක උඩ තියනවා කියලා නෙමෙයි මේ කියන්නේ. මොකද්ද කියන්නේ? TV එකේ screen එකේ පෙන්නනවා කියන එක. right? එතකොට position එකක් වශයෙන් ගත්තොත් මෙන්න මේ අවස්ථාවල් වලද අපි on පාවිච්චි කරනවා. හරිද? ඊට අමතරව දැන් මෙන්න මේක position එක. on කියන එක position එකක් විදියට ගත්තොත් position කියන්නේ ස්ථානයක්. right?
පොසිෂන් එක අනුව ගත්තොත් on කියන එක ඔන්න ඔය අවස්ථාවල පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි ගත්තොත් එimhe time එක කාලය සම්බන්ධයෙන් ගත්තොත් right මොන දැන් අපි එනවා කාලය. වේලාව සම්බන්ධයෙන් ගත්තොත් on කියන එකක් භාවිතා කරන්න මේක ටයිම් එක දාන්න. එකක් තමයි day එකක්. මොකද්ද? දවසක් කියන්න අපි on පාවිච්චි කරනවා. උදාහරණයක් වශයෙන් කිව්වොත් එහෙම අපි ඉස්සෙල්ම දාපු මන්ත්‍රයක් කතා කරමු. The meeting is on Monday. දවසක්. Right? The meeting is on Monday. හරිද? මොකක් හරි දවසක් ගැන කියන. ඕන දැන් so we have several days, right? There are 7 days in a week. සතියකට දවස් 7ක් තියෙනවා Sunday, Monday, Tuesday එහෙම කියලා. ඊට පස්සේ ඊට අමතරව තව දවස් තියෙනවා මොනවද? පොය days තියෙනවා, holidays තියෙනවා. right? එතකොට Christmas day තියෙනවා. මෙන්න මේ day එකක් ඉස්සරහට එහෙනම් මොකක්ද එන්නේ? on තමයි පාවිච්චි කරන්නේ. right? එහෙනම් day එකක් ඉස්සරහට on තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි date එකක්. දිනයක් ගත්තොත් උදාහරණයක් වශයෙන් my birthday is on 13th December. right? මගේ උපන්දිනේ ඉදිලා තියෙන්නේ කවදටද? දෙසැම්බර් 13. එහෙමනම් date එකක් ඉස්සරහටත් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? on. right? එහෙනම් day and date time එක ගැන ගත්තොත් මේ අවස්ථා දෙකේදීම අපි පාවිච්චි කරන්නේ on කියන එක. පැහැදිලිද? right. then ඒ විතරක් නෙවෙයි. right? අපි හිතුවොත් එහෙම ගොඩක් වෙලාවට topic එකක් ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට topic එකකටත් අපිට on දාන්න පුළුවන්. right? උදාහරණ topic එකක් මුලට මේක හැබැයි අවස්ථා දෙකක් වෙන් වෙනවා. එකක් තමයි topic එකේ කියන්නේ අපි මොකක් හරි topic එකකට අදාළව කතාවක් කරනවා නම් අපිට එතන on දාන්න පුළුවන්. right? මෙතෙන්දී අපි සාමාන්‍යයෙන් උදාහරණයක් වශයෙන් අපි ගමු she gave a lecture on අපි හිතමු මේ ලේසි එකක් climate change. climate change කියන්නේ මොකද්ද? climate කියන්නේ අයිම නැත්තම් මේ පොඩි එකක් ගමු on environmental pollution. වචනේ right? she gave a lecture on environmental pollution. ඒ කියන්නේ environmental pollution කියන මාතෘකාව යටතේ ඇය දේශනයක් කරා. ඒතකොට ඒකගේ topic එක තමයි environmental pollution. හරිද? right. එතකොට මෙන්න මේ වගේ
දේවල් භාවිතා කරන්න මේ වගේ දේවල් කරන්න අපිට on පාවිච්චි කරන්න පුළුවන්. right මීට වඩා තව අවස්ථාවල් ගොඩක් තියෙනවා. නමුත් මේ ටික ප්‍රධාන වශයෙන් මතක තියාගන්න. අපි ඊළඟ preposition එකට යමු. මේ වගේ තව advanced uses භාවිතයත් එක්ක ඉස්සරහට ගන්නකොට අපිට කතා කරන්න පුළුවන්. right අපි ඉක්මන ටෙන්සස් වලට යන්න ඕන නිසා ගොඩක් ඩීප්ලි යන්නේ නැතුව සාමාන්‍ය ප්‍රමාණයෙන් අපි කතා කරගෙන යමු. right දැන් අපි on ගැන කතා කරා. එහෙනම් අපි කතා කරනවා ඊළඟට at. හරිද? නෑ අපි at වලට කලින් in කතා කරලෙමු. in. දැන් on කියන්නේ මත. එහෙනම් in කියන්නේ මොකද්ද? කියනවා අපි මොකද්ද? තුල කියන එක නේ. හරිද? පොසිෂන් එකක් නැත්තම් ලොකේෂන් එකක් එක ගත්තොත් මොකද්ද? තුල. right? මොකද්ද? පොසිෂන් එකක් ගත්තොත් එහෙම ඒ කියන්නේ තියෙන තැනක් ගත්තොත් එහෙම තුල. right? පොසිෂන් එහෙම නැත්තම් ස්ථානය ගත්තොත් තුල කියන එකේ සිංහලෙන් ලියා ගන්න. පොසිෂන් එකක් කියන්නේ එතකොට තුල. උදාහරණයක් වශයෙන් the key is the bank and my bag. මොකද්ද preposition එක? මගේ බෑග් එක උඩද තියෙන්නේ මගේ බෑග් එක ඇතුලේද සාමාන්‍යයෙන් තියෙන්නේ? බෑග් එක ඇතුලේ. In. right so in තමයි මෙතන එන්නේ. the key is in my bag. මොකක් හරි ඇතුලේ තියෙනවා. මොකක් හරි ඇතුලේ තියෙනවා නම් අපි කියනවා in. එතකොට මොකක් හරි මේ පෙට්ටියක් ඇතුලේම බෑග් එකක් ඇතුලේම වෙන්න ඕනේ නැහැ. අපි හිතමු කාමරයක් ඇතුලේ කියලා. right she is in the room. එයා ඉන්නව කොහෙද? කාමරය ඇතුලේ. මෙන්න මේ ක්ලෝස් ඒරියා එකක්. සංවෘත ස්ථානයක් තුල ඉන්නවා කියනවත් අපි in පාවිච්චි කරනවා. right එතකොට මොකක් හරි ඇතුළත කියන එක. right ඊට පස්සේ දැන් ඕක දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් මේ ක්ලෝස් ඒරියා එක ගැන අපි කතා කරේ. ඊට අමතරව අපි ගත්තොත් ප්ලේස් එකක්. ස්ථානයක්. හරිද? ස්ථානයක් ගත්තොත් එහෙම ස්ථානයක් කියන්නේ සාමාන්‍යයෙන් ගමක් වෙන්න පුළුවන්, නගරයක් වෙන්න පුළුවන්. ඒ වගේ ලොකු ඒරියා එකක් කියලා හංගවන්න, ලොකු ස්ථානයක ඉන්නවා කියලා හංගවන්න අපිට දාන්න පුළුවන් in කියන එක. පැහැදිලිද? උදාහරණයක් වශයෙන් නිමල් is in Colombo. right නිමල් ඉන්නේ කොළඹ කියන ප්‍රදේශයේ. එහෙනම් ප්‍රදේශයේ කියනකොට ඒ ප්‍රදේශයේ නමට ඉස්සරහින් අපිට in පාවිච්චි කරන්න පුළුවන් විශාල ඒරියා එකක්. right another example is my father is in Japan. මගේ තාත්තා ඉන්නේ කොහෙද? ජපානයේ. මොකද්ද preposition එක? in. ජපානය කියන්නේ ලොකු රටක්. right එතකොට එතන ඒ රටේ නැත්නම් ඒ ප්‍රදේශයේ ඉන්නවා කියනවත් අපි පාවිච්චි කරනවා in කියන එක. right ඊට පස්සේ ටයිම් එක ගත්තොත් එහෙම කාලය සම්බන්ධයෙන් ගත්තොත් එහෙම
in කියලා කියන්නේ දැන් on කියලා කිව්වේ මොනවටද? දවසක් හෝ දිනයක්. පැහැදිලිද? එතකොට in කියලා අපි ගන්නවා ඊට වඩා වැඩි කාල සීමාවක්. right? මොනවද දවසක් හෝ දිනයකට වඩා වැඩි කාල සීමාවන්? මාසයක් ගත්තොත් එහෙම. right? එහෙම නැත්නම් සීසන් එකක් ගත්තොත් එහෙම නැත්නම් අවුරුද්දක් ගත්තොත් එහෙම. අරකම අපි ගමු. my my wedding is in 2027. My wedding is in 2027. right? මගේ වෙඩින් එක තියෙන්නේ 2027 වසරේ අවුරුද්දේ කියන එක. පැහැදිලිද? එතකොට අපි දාන්නේ on නෙමෙයි in. ලොකු කාලයක්. පැහැදිලිද? එතකොට ඊට අමතරව දැන් මාසයක් ගත්තොත් එහෙම the Christmas is කොයි මාසෙත් තියෙන්නේ? කොයි මාසෙත් තියෙන්නේ? අපිට ද නොදා ලියන්නත් පුළුවන් ක්‍රිස්මස්. ක්‍රිස්මස් සෙලිබ්‍රේෂන් කිව්වොත් අපිට ද දාන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රිස්මස් ද නොදා ලියන්න. මේ ක්‍රිස්මස් is in මොන මාසෙත් තියෙන්නේ? ඩිසෙම්බර්. නේද? ක්‍රිස්මස් තියෙන්නේ ඩිසෙම්බර් මාසේ. right? ඊළඟට තව අපේ තියෙනවා සීසන්ස්. හරිද? සීසන් වලටත් අපි ඉස්සරහට දාන්නේ in. පැහැදිලිද? The coldest weather is in winter. නේද? The coldest weather is in winter. සීතලම කාලගුණයේ තියෙන මොන කාලෙද? winter එකේ. ශීත ඍතුවේ. පැහැදිලිද? එතකොට අපි ඒකට පාවිච්චි කරන්නේ in. right? මේට අමතරව තව in පාවිච්චි කරනවා with the morning and evening. ඒක එතකොට ලොකු කාලයක් නෙමෙයි. නේද? morning එකටත් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? in කියන එක. right? උදාහරණයක් වශයෙන් the sun rises in the morning. හරිද? ඉර පායනවා උදේ වෙලාවට. right? එතකොට මෙන්න මේ වගේ අවස්ථාවලත් අපි භාවිතා කරන්නේ මොකද්ද? in. පැහැදිලිද? right. එතකොට අපි ප්‍රදේශයක් එක්ක කතා කරද්දී කතා කරනවා පොසිෂන් එකක් ගත්තොත් මොකක් හරි තුල පෙට්ටියක් තුල වෙන්න පුළුවන් නැත්නම් කාමරයක් තුල වෙන්න පුළුවන්. එහෙම කියන්නේ in පාවිච්චි කරනවා. right? ඊට පස්සේ කාලය ගැන කතා කරොත් මාසයක අවුරුද්දක දීර්ඝ කාලයක සහ මේ morning සහ evening එක අපි in භාවිතා කරනවා. right? okay. Our next preposition is going to be at.
ඊළඟට අපි කතා කරන්න යනවා at ගැන. right? at කියන එක සාමාන්‍යයෙන් අපි භාවිතා කරන මොන වගේ වෙලාවලටද අපි දන්න විදිහටද? place එකට අපි පාවිච්චි කරනවද නැද්ද? place එකක් එක්ක at භාවිතා කරනවා. right? place එකක් එක්ක at භාවිතා කරනවා. එතකොට දැන් අර in භාවිතා කරේ අපි ලොකු ඒරියා එකක්නේ. එතකොට at භාවිතා කරන්නේ ඊට වඩා ටිකක් පොඩි ඒරියා එකක් සම්බන්ධයෙන් කතා කරද්දී. හරිද? මතක තියාගන්න දැන් at කියලා කිව්වොත් හරියටම exact point එක ඒ කියන්නේ in කියනවට in දැන් ලොකු ප්‍රදේශයක in ශ්‍රී ලංකා කිව්වොත් එහෙම ඒක ලොකු ඒරියා එකක්නේ. හරිද? එතකොට ඒකෙත් අපිට in කොළඹ කිව්වොත් එහෙම ඒකත් ලොකු ඒරියා එකක්. අන්න දැන් ඒ in එක කම්පෙයාර් කරද්දී ඊළඟ ස්ටෙප් එක තියෙනවනේ. ඒ කියන්නේ අහවල් ප්‍රදේශයේ අහවල් තැන කියලා කිව්වොත් අන්න එතනට අපිට දාන්න පුළුවන් at. පැහැදිලිද? ඒ වගේම තමයි මොකක් හරි දැන් ක්ලෝස් නොවන ඒරියා එකක ඉන්නවා නම් ඒත් අපි කියන්නේ at. ඒ කියන්නේ මේ වහලා කාමරයක් ඇතුලේ නෙමෙයි නම් ඉන්නේ. නමුත් ඒ ඒරියා එක නම් අපි පාවිච්චි කරන්නේ at කියන එක. right? එතකොට උදාහරණ වශයෙන් කිව්වොත් එහෙම මොනවද? She is at the bus stop. right? එයා ඉන්නේ බස් ස්ටොප් එකේ. right? එතකොට ගොඩක් වෙලාට home කියන එකත් එක්කත් එන්නේ at. My mother is at home. right? ගෙදර. ඒ කියන්නේ ඉන්නේ කොහෙද? ගෙදර තමයි ඉන්නේ. right? ඊට පස්සේ ස්කූල් එකත් ගත්තොත් එහෙනම් දැන් ස්කූල් එකෙත් අපි එකම තැන නෙමෙයිනේ ඉන්නේ. right? My brother is at school. right? මගේ සහෝදරයා ඉන්නේ ඉස්කෝලේ ගාව. පැහැදිලිද? එතකොට ඔන්න ඔය වගේ අවස්ථාවල අපි භාවිතා කරනවා at. right? ඊට පස්සේ time එක ගත්තොත් එහෙම. time එක ගත්තොත් එහෙම වෙලාව යම්කිසි වෙලාවක් ගැන කතා කරොත් අන්න ඒ වෙලාවට ඉස්සරහින් අපි දාන්නේ at. ඒ කියන්නේ sharp time එක. හරිම වෙලාව. හරිද? හරිම වෙලාවක් ඉස්සරහින් අපි දාන්නේ at කියන එක. right? එතකොට උදාහරණයක් වශයෙන් the class starts at 8:30 pm. ක්ලාස් එක පටන් ගන්නවා හරියටම කීයකද? 8:30ට. ක්ලාස් එක පටන් ගන්නවා හරියටම 8:30ට. ඔන්න ටයිම් එකක් එක්ක එනවා. right? ඊට පස්සේ night. right? The නෑ එච්චර අමාරු එකක් නෑ. මෙහෙම එකක් ගමු.
එයා එන්නේ රෑ වෙලා. එයා එන්නේ රෑට. He comes at night. Right? එතකොට morning එක අපි in දැම්ම. නමුත් night එක අපි දාන්නේ මොකද්ද? at. Right? දැන් මීට අමතරව අපි මොකක් හරි ඉවෙන්ට් එකක් ඇක්ටිවිටි එකක් භාවිතා කරද්දී මොකක් හරි ඉවෙන්ට් එකක ඉන්නවා කියන්නත් අපි භාවිතා කරන්නේ මොකද්ද? at. උදාහරණයක් වශයෙන් the principal is at the meeting. මෙයා ඉන්නේ කොහෙද? මීටින් එක ගාවට වෙලා ඉන්නවා කියන එකද මේ at කියන්නේ? නෑ. මීටින් එකේ තමයි මෙයා ඉන්නේ. right? එතකොට ඒ වගේ ඉවෙන්ට් එකක ඉන්නවා කියන්නත් අපි භාවිතා කරන්නේ at. I am at a party. මම පාටි එක ඉන්නේ. මම පාටි එකේ ඉන්නේ. I am at a party. right? මෙන්න මේ වගේ ඒවාත් අපි මොකක්ද කියන්නේ? at. right? එතකොට මෙන්න මේ වගේ අවස්ථාවල් අවස්ථාවලදී අපි at කියන එක පාවිච්චි කරනවා. right? So we discussed in, at, on, right? then හරි. මේකේ at කියන එකේ තවත් අවස්ථාවල් තියෙනවා. right? අපි ඒවා ඉස්සරහට කතා කරගෙන යද්දී ඒ අවස්ථාවලදී අපි තව ඉගෙන ගන්නවා prepositions. ඇත්තටම කොච්චර ඉංග්‍රීසි ඉගෙන ගත්තත් prepositions අපිට සමහරලාට පැටලෙනවා. ඒකට හේතුව තමයි ඒ වගේ භාවිතයේ ඒ තරමටම වැඩි සහ සංකීර්ණයි. right? එතකොට on පාවිච්චි කරා. එහෙනම් අපි උඩ කියන්න on කියනවා. එහෙනම් යට කියන්න කොහොමද? under. right? on කියනවා මත කියන එක. එහෙනම් යටට කියන්න අපි කියන්නේ මොකද්ද? under. right? උදාහරණයක් වශයෙන් දැන් position එකක් අපි කතා කරනවා නම් position එක කතා කරනවා නම් right? now the dog is under the table. right? පූසා ඉන්නේ කොහෙද? මේසය යට. right? එතකොට දැන් මේ හරියටම මේක යටම වෙන්න ඕනේ නැහැ. දැන් අපි හිතමු ගහක් යට ඉන්නවා කියලා. ගහක් යට ඉන්නවා නම් අපි ඒත් ගන්නෙ මොකද්ද? under. right? The cow is under the tree. right? මෙයා වැස්සි කොහෙද ඉන්නේ මේ වැස්සි? under the tree. right? ගහක් යට. right? එතකොට මෙන්න මේ වගේ අවස්ථාවලදී අපි පොසිෂන් එක ගැන කියන්න under පාවිච්චි කරනවා. right? ඊට අමතරව තවත් කොමල්ලි භාවිතා වෙන දෙයක් තමයි මොකක් හරි amount එකක් නැත්තම් වයසක් ඒ වගේ දේවල් වලට පහළ නැත්නම් ඉලක්කමක් ඒ ඉලක්කමට පහළ කියන්නත් අපි භාවිතා කරනවා under කියන එක. උදාහරණයක් වශයෙන් ඔන්න අපි ගත්තොත් එහෙම වයසක් ගත්තොත් එහෙම බලමු. right? වයසක් කරන් බලමු. right? ඔයාලා අහලා ඇති under 19 under 18. right? එතකොට අන්න ඒ වගේ children under
12. Children under 12 are free. Right? ඒ කියන්නේ ඒ කට්ටියගේ free. ඒ කට්ටියට අය කරන්නේ නැහැ. Right? Children under 12 are free. ඒ කියන්නේ අවුරුදු 12ට අඩු අය ගැන තමයි මේ කතා කරන්නේ. අවුරුදු 12ට අඩු අය ගැන තමයි මේ කතා කරන්නේ. Right? එතකොට මෙන්න මේ වගේ අවස්ථාවකත් අපිට අන්න කියන එක පාවිච්චි කරන්න පුළුවන්. right? එතකොට ඊළඟට තව දැන් ප්‍රයිස් එක ගැන කතා කරොත් එහෙම ප්‍රයිස් එක ගැන කතා කරද්දි මොකක් හරි නැත්නම් අගයක් ගැන කතා කරද්දි right? අපි දැන් හිතමු අපි යනවා කඩේකට. මහත්තයා කීයකට වගේද බැලුවේ? අපි කියනවා මට ෆෝන් එකක් ඕන. කීයකට වගේද බලන්න. right? ඒ වගේ අපිට කියන්න පුළුවන් under 20,000 rupees. right? under 20,000 rupees. right? under 20,000 rupees. මම 20,000කට පහළ වගේ. right? ඒ වගේ අවස්ථාවකත් අපිට අන්න පාවිච්චි කරන්න පුළුවන් ඒ වගේ ගාන ගැන සංඛ්‍යාත්මකව කතා කරනවා. right? එතකොට මෙන්න මේ වගේ ඒවා අපි පාවිච්චි කරනවා. ඊට අමතරව දැන් අපි සාමාන්‍යයෙන් මොකක් හරි process එකක යනවා නම් හරිද? මොකක් හරි process එකක නැත්තම් situation එකක යනවා නම් ඒකත් අපි අන්න කියලා පාවිච්චි කරනවා. right? උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම my car is under repair. my car is under repair. හරිද? මගේ කාර් එක දැනට රිපෙයාර් එකේ තියෙන්නේ. ඒතකොට රිපෙයාර් කියන්නේ process එකක්. right? එතකොට තව ගත්තොත් my house, our house is under construction. හරිද? මගේ ගෙදර තියෙන්නේ construction එක දැන් මේවා කරන construct කරන ගමන් තියෙන්නේ. හරිද? my house is under construction. මගේ ගෙදර දැනට ඉදි කෙරෙමින් තියෙන්නේ. ඒ කියන්නේ ඉදි කිරීම කියන process එක යටතේ තියෙන්නේ. right? ඒ වගේ අවස්ථාවකටත් අපි අන්න පාවිච්චි කරන්න පුළුවන්. right? එහෙමනම් අපි ඊළඟට කතා කරනවා about. right? about කියන එක අපි පාවිච්චි කරනවා මොනවටද? ඉහළ කියලා කියන්නේ නැත්නම් ඉහළින් කියලා කියන්නේ අපි about පාවිච්චි කරනවා. right? එතකොට අර on කිව්වොත් එහෙම මොකද්ද? on the table කිව්වොත් එහෙම දැන් මේසේ ගෑවිනේ තියෙන්නේ. හරිද? on the table කිව්වොත් එහෙම දැන් position එකේදී on the table කිව්වොත් එහෙම කොහමද? මේසේ මත තමයි තියෙන්නේ. මේසේ ගෑවි තමයි තියෙන්නේ. හැබැයි the bulb is above the table කිව්වොත් එහෙම කොහමද? මේක එතකොට on the table ද? is it on the table? නෑ. ඒක එතකොට table එක උඩ නෙමෙයි තියෙන්නේ. කොහෙද?
ටේබල් එකට ඉහළින් කියන එක තමයි තියෙන්නේ. එතකොට above කියන්නේ ඉහළින්. right? ඒ කියන්නේ මොකක් හරි වස්තුවකට ඉහළින් කියන අදහසට අපි කියනවා above. right? අනිත් කාරණේ තමයි දැන් මේකට තව උදාහරණයක් ඕනනම් අපි තව එකක් ලියමු. The star are above the clouds. right? තාරකා තියෙන්නේ කොහෙට ඉහළින්ද? වලාකුළු වලට ඉහළින් තමයි තාරකා තියෙන්නේ. right? The stars are above the clouds. right? ඊට පස්සේ තවත් අර ඉස්සල අර below වගේ කිව්ව මේ under කිව්වා වගේ තමයි above කියන එක අපි ගන්නවා more than කියන එක. right? more than කියලා අපි ගමු. ඒ කියන්නේ මේ අහවල් ගානට වඩා වැඩි කියලා කියන්නත් අපි above කියන එක පාවිච්චි කරනවා. හරිද? එහෙම නැත්නම් අපි ගමු value එකක්. එහෙම නැත්නම් number එකක්. මෙන්න මේ වගේ ඒවත් එක්ක above පාවිච්චි වුණොත්. right? උදාහරණයක් වශයෙන් දැන් මේ දවස්වල කොහොමද උෂ්ණත්වය ගත්තොත් එහෙම the temperature is above 30 Celsius. right? 30 Celsius. මේ දවස්වල උෂ්ණත්වය ගත්තොත් එහෙම තියෙන්නේ කොහොමද? සෙල්සියස් අංග 30ට වඩා වැඩියෙන් තියෙන්නේ. above 30 Celsius. right? එතකොට එයාගේ ලකුණු තියෙන්නේ average marks වලට වඩා ඉහළින්. his marks ඒ කියන්නේ average marks වලට වඩා ඉහළින් තමයි එයාගේ ලකුණු තියෙන්නේ. එතකොට එතනත් අපි ගන්නෙ මොකද්ද? above. right? ඊට පස්සේ තවත් පොසිෂන් එකේදී අපි above ගැන කතා කරා. අනිත් එක තමයි දැන් මොකක් හරි රෑන්ක්ස් ගැන ගත්තොත් එහෙම the principal is the principal is above the section head. section head වඩා ඉහළින් තමයි principal ඉන්නේ. එතකොට එයාගේ position එක, එයාගේ rank එක. right? ගත්තොත් එහෙම මෙයාට වඩා ඉහළින් කියන එක. අන්න ඒ වගේ අවස්ථාවලත් අපි above පාවිච්චි කරනවා. rank එකෙන් ඉහළයි කියන එක. right? ඊට අමතරව දැන් අපි පිටුවක page එක අපි ලියාගෙන යනකොට මොකක්ද? අපි above කියන එක ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. right? the The example picture is above. right? sample පින්තූරේ තියෙන්නේ ඉස්සරහින් ඉහළින් තමයි දක්වලා තියෙන්නේ. The example picture is above. right? මෙන්න මේ වගේ අවස්ථාවල අපි above කියන එක පාවිච්චි කරනවා. right?
එහෙනම් ඒකේ ඔපොසිට් එක තමයි එහෙනම් මොකද්ද? ගොඩක් වෙලාවට below කියලා කියන්නේ. right? below කියලා කියන්නේ ඒකේ ඔපොසිට් එක. දැන් above කියන්නේ ඉහළ නම් එහෙනම් below කියන්නේ මොකද්ද? below කියන්නේ පහළින් කියන එක. below කියන්නේ පහළින් කියන එක. above කියන්නේ ඉහළින් නම් below කියන්නේ පහළින් කියන එක. right? එතකොට මොකක් හරි එකට පහළින් කියලා අපි කියනවා නම් අපි below කියලා කියනවා. right? උදාහරණයක් වශයෙන් අපි ගත්තොත් the plane flew below the clouds. හරිද? මේ flew කියන්නේ fly කියන එකේ past tense එක අපි ඉස්සරහ tenses කරද්දි මේවා ගැන කරනවා. right? This is only for the purpose of learning prepositions. Prepositions ඉගෙන ගන්න විතරයි මේක පොඩ්ඩක් අපි මම දැම්මේ. මේ plane එක පියාසර කරා below the clouds. right? එතකොට position එක ගත්තොත් එimhe කොහමද? මේකට පහළින් තමයි ගියේ. right? එතකොට පොසිෂන් එකත් එක්ක ගත්තොත් අන්න ඒ වගේ අවස්ථාවල අපි දානවා below. ඒත් එක්කම තමයි අපි ඉස්සෙල්ලා කතා කරා රෑන්ක්ස් ගැන නැත්තම් තනතුරු ගැන නේ. right? එතකොට ඒ වගේ අවස්ථාවලත් අපිට දාන්න පුළුවන් below. අපි හිතමු SI is below CI. policy. මේකට ඕනනම් අපිට n දාන්නත් පුළුවන්. SI කෙනෙක් ඉන්නේ මෙතන මම NSI දැම්මේ කියන්න පුළුවන්ද? ඇයි මම මෙතන NSI දැම්මේ? S n අපි දාන්නේ මොනකට? S කියන්නේ vowel එකක්ද? S කියන්නේ vowel එකක් නෙමෙයි. හැබැයි මම මේකට දාලා තියෙන්නේ NSI. SI කෙනෙක් කියන මම දාලා තියෙන්නේ NSI. හේතුව තමයි මේක SI කියන ශබ්ද වෙන්නේ. එතකොට SI පටන් ගන්න එයන්නේ. ඒ. එතකොට එයන්න කියන්නේ vowel sound එකක්. අන්නේ sound එකට තමයි මම n කියලා දාලා තියෙන්නේ. right? And SI is below a CI. right? CI කෙනෙකුට වඩා පහළින් තමයි SI කෙනෙක් ඉන්නේ. ඒකයි මේකේ අදහස. එතකොට රෑන්ක් එකෙන් පහළ කියන්නත් අපි below පාවිච්චි කරනවා. right? එතකොට තව කියන්න පුළුවන් අපිට. The water level is below the margin. below the mark එක අපි දාමු. below the mark. ඒ කියන්නේ වතුර මට්ටම තියෙන දැන් කොයි හරියද? මාක් එකට පහළින් තමයි තියෙන්නේ. right? එතකොට එතනටත් අපි පාවිච්චි කරනවා below. අදාළ එකට අදාළ level එකට පහළ තමයි තියෙන්නේ. right? එතකොට මෙන්න මේ වගේ අවස්ථාවල අපි below පාවිච්චි කරනවා.
right? එහෙමනම් ඊළඟ එක ලියා ගන්න behind කියන ගොඩක් එකට අපි පාවිච්චි කරන්නේ position එකේදී, right? behind කියන එකේ තේරුම තමයි මොකද්ද? පිටුපසින් කියන එක. position එක ගත්තොත් එහෙම කොහොමද තියෙන්නේ? පිටුපසින් කියන එක තමයි behind කියන්නේ. Right? For an example, the car is behind the house. කාර් එක තියෙන්නේ කොහෙද? නිවාසයට පිටිපස්සේ. නිවාසයට පිටිපස්සේ තමයි කාර් එක තියෙන්නේ. පොසිෂන් එක ගැන කතා කරද්දී. right? අපි බලමු තව. Chamara is behind Kasun. right? කසුන්ට පිටිපස්සේ තමයි චාමර ඉන්නේ. right? එතකොට මෙන්න මේ වගේ පොසිෂන් එකෙන් පිටිපස්සේ කියන්න අපි behind පාවිච්චි කරනවා. right? එතකොට behind කියන එක ඇත්තටම මේ අර අනිත් ඒවාත් එක්ක ගත්තොත් එහෙම ටිකක් usage එක අරවට වඩා ටිකක් අඩුයි. right? පොසිෂන් එකේදී තමයි විශේෂයෙන් අපිට මේක පාවිච්චි කරන්න තියෙන්නේ. එතකොට අපි පොසිෂන් එකේදී අපි පිටුපසින් කියලා කියන්නේ behind පාවිච්චි කරනවා. right? එහෙමනම් මේකේ අනිත් එක තමයි before. before කියලා අපි කියන්නේ මොකද්ද? ඉදිරියෙන් කියන එක. right? The speaker is before the crowd. The speaker is before the crowd. crowd එක කියන්නේ සෙනග. සෙනගට ඉදිරියෙන් තමයි කවුද ඉන්නේ? speaker. කතා කරන කෙනා ඉන්නේ. right? එතකොට මේ ඇවිල්ලා පොසිෂන් එක වශයෙන් ගත්තොත්. Can someone tell a sentence using the preposition before? Before එක දාලා කාට හරි වාක්‍යයක් කියන්න පුළුවන්? Hello? Right. Okay. before කියන එක අපි තව පාවිච්චි කරනවා time එකත් එක්කත් අපි before පාවිච්චි කරනවා. right? time එකත් එක්කත් අපි before පාවිච්චි කරනවා. මට මේ cursor එක පේන්නේ නැහැ මේක නිසා. right? position එක ඒ වගේම time එක. right? For an example, he came before 10 o'clock. Before 10 p.m. දාමු අපි. He came before 10 p.m. රෑ 10ට කලින් එයා ආවා. right? මෙතන එතකොට කාලයට කලින්
මේ වෙලාවට කලින් එයා ආවා කියලා තමයි before දාන්නේ. right? එහෙනම් position එකට අමතරව කාලය ගැනත් අපි before පාවිච්චි කරනවා. right? ඊට අමතරව sequence එකක් පිළිවෙලක් ගැන කතා කරද්දි මෙහෙම දැන් ටයිම් එක දැන් මෙතන වෙලාවනේ. නිමල් came before හර්ෂන්. right? හර්ෂණට කලින් නිමල් ආවා. හර්ෂණට කලින් නිමල් ආවා. මෙතනත් අපි ගන්න before. right? එතකොට අපි ඔන්න දැන් prepositions සෑහෙන ටිකක් කතා කරගෙන යන ගමන් මේ තියෙන්නේ. මේ ටිකක් අර බෝරින් වගේ තේරෙයි. හේතුව තමයි මේක දැන් මට දිගටම මේක මමමනේ මෙතන දැන් කියවගෙන යන්නේ. නමුත් මේ ටික අල්ලගන්න මේ ටික වැදගත්. මේ ටික නැතුව අපිට ඉස්සරහට යන්න අමාරුයි prepositions ඉගෙන ගන්නේ නැතුව. right? දැන් මේ before එකේ දැන් අර කාලය පැත්තෙන් ගත්තොත් ඒකේ අනිත් පදේ තමයි after කියන එක. right? before position එක ගත්තොත් ඒ කියන්නේ physical position එක ගත්තොත් ඒකේ opposite එක ඒකේ මේ විරුද්ධ පදේ එන්නේ මොකද behind කියන එක. හැබැයි before කියන එක මෙන්න මේ කාලය සම්බන්ධයෙන් ගත්තොත් අන්න එතනදී එන්නේ after කියන එක. පැහැදිලිද? අර follow කරනවා කියන එක. right? උදාහරණයක් වශයෙන් I came home after school. I came කියන්නේ මම ආවා. come කියන එකේ past tense එක. I came home after school. හරිද? පාසල් වෙලාවෙන් පස්සේ මම ආවා. පැහැදිලිද? එතකොට අපි කාට හරි කියනවා මට කෑමෙන් පස්සේ කතා කරන්නකෝ. Please call me after dinner. එහෙනම් මට රෑ කෑමෙන් පස්සේ කෝල් එකක් දෙන්න. අපිට කාට හරි කියන්න ඕනේ වෙනවා. right? Please call me after dinner. right? එතකොට අන්න ඒ වගේ අවස්ථාවල අපි after පාවිච්චි කරනවා. හරිද? ඊට පස්සේ දැන් අර අතන පොසිෂන් එක අපි ගත්තනේ. නිමල් came before හර්ෂණ කියලා. එහෙමනම් හර්ෂණ ආවේ කොහොමද? හර්ෂණ came after නිමල්, isn't it? එහෙනම් හර්ෂණ නිමල් ආවේ හර්ෂණට කලින් නම් හර්ෂණ ආවේ කොහොමද? නිමල්ට පස්සේ. අන්න එතනින්ත් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? after කියන preposition එක. right? ඊට පස්සේ අපි ගමු near. right? near කියන්නේ මොකද්ද? near කියන්නේ අපි ප්‍රධාන වශයෙන් මොකක් හරි කිට්ටුවෙන් ළඟින් ළඟ තියනවා කියලා කියන්නේ. පොසිෂන් එක ගත්තොත් එහෙම near කියන්නේ ළඟ කියන එක. right? එතකොට උදාහරණයක් වශයෙන් the post office is near the hospital. The post office is near the hospital. post office එක තියෙන්නේ මේ hospital එක ළඟ.
පැහැදිලිද? right. එතකොට my house is near the temple. right. මගේ ගෙදර තියෙන්නේ පන්සල ළඟ. right. එතකොට මෙන්න මේ වගේ අවස්ථාවල අපි පාවිච්චි කරනවා near කියන එක. right. එතකොට ඕකත් එක්ක ළඟින් යන එකක් තමයි beside කියලා කියන්නේ. right. ඕකත් එක්ක ළඟින් යන එකක් තමයි beside. right. එතකොට beside කියන එක ගත්තොත් එහෙම ඒ කියන්නේ ගොඩක් වෙලාවට දැන් near කිව්වොත් එහෙම ඕනම පැත්තකින් ළඟ වෙන්න පුළුවන්. beside කියලා ගත්තොත් එහෙම ඒ ළඟින්ම දැන් ඊළඟට කියන එක නා. ඊළඟට මෙයා ගාවට කියන අදහස තමයි beside කියන එක නා. ඒකට near කියනකොට වඩා beside කියන එක very close. හරිද? near කියනකට වඩා beside කිව්වම ඉතා ළඟින් කියන එක තමයි ළඟින්ම කියන එක තමයි beside කියන එක අපි පාවිච්චි කරන්නේ. right. උදාහරණයක් වශයෙන් position එක ගත්තොත් එහෙම she sits beside me. හරිද? ඒ කියන්නේ ඇය ඉන්නේ මං ළඟ මං ගාව කියන එක. මං ගාවම. හරිද? අර සිංහලෙත් තියෙනවා ළඟ කියන එක වෙන එකක්. අර ගාව කිව්වපුවම ඊටත් වඩා ළඟයි නේද? අන්න ඒ වගේ තමයි near සහ beside කියන්නේ. හරිද? beside and close to are very same. හරිද? අර close to ළඟම කියන එක අදහස තමයි beside කියන එක එන්නේ. right. උදාහරණයක් වශයෙන් තව the lamp is beside the bed. lamp එක තියෙනවා කොහෙද? ඇඳ ගාවම ඇඳ ළඟම. right. එතකොට එන්නේ මේ වගේ අවස්ථාවලදී අපි beside කියන එක පාවිච්චි කරනවා. right. ඊළඟ එක තමයි දැන් ඕකත් එක්කම යන තව එකක් තමයි මේක හැබැයි ටිකක් අර්ථයන් ගොඩක් තියෙන එකක්. ඒක නිසා ඊට කලින් අපි ළඟින් යන එකක් කතා කරලා ඉමු. between කියලා කියන්නේ position එක ගත්තොත් එහෙම between කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ දෙකක් අතර දෙදෙනෙක් අතර කියන එක. හරිද? between කියලා කියන්නේ දෙකක් අතර නැත්නම් දෙදෙනෙක් අතර. පැහැදිලිද? එහෙම නැත්නම් ස්ථාන දෙකක් අතර. right. එතකොට උදාහරණයක් කාට හරි කියන්න පුළුවන්ද? මොනවාරි දෙකක් අතර. right. මෙහෙම කියන්න. my house is between the bank and the hospital. මගේ නිවස පිහිටලා තියෙන්නේ බැංකුව සහ රෝහල අතර. My house is between the bank and the hospital. right. එතකොට මෙන්න මේ වගේ
Kirti is between Kasun and Jagat. Right? කීර්ති ඉන්නේ කසුන් සහ ජගත් අතර. හරිද? එතකොට මෙන්න මේ වගේ දෙදෙනෙක් අතර කියන්න තමයි අපි between කියලා කියන්නේ. හැබැයි මේකේ අනිත් පැත්ත තමයි among කියලා කියන්නේ. among. between කියන්නේ මම කිව්වා දෙදෙනෙක් අතර හෝ දෙකක් අතර තමයි between කියන්නේ කියලා. නමුත් ගොඩක් අතර නම් අපි පාවිච්චි කරන වචනේ තමයි among. ඒ කියන්නේ මොකක් හරි කණ්ඩායමක් අතරේ නැත්නම් දේවල් ගොඩක් අතරේ කියලා අපි කියනවා නම් අන්න එතනද අපි පාවිච්චි කරනවා among කියලා. එහෙනම් between කියන්නේ දෙකක් හෝ ස්ථාන හෝ දෙදෙනෙක් අතර among කියලා කියන්නේ එහෙනම් group එකක් කණ්ඩායමක් නැත්නම් ගොඩක් අතර. උදාහරණයක් වශයෙන් අපි කියමු he is among the students. Right? He is among the students. එයා ඉන්නේ students ලා මැද. students ලා මැද්දේ තමයි එයා ඉන්නේ. right? එතකොට තව ගත්තොත් එහෙම the cat is among the trees. The cat is among the trees. එතකොට ගස් අතරේ තමයි ගස් ටිකක් තියෙනවා. ඒ ගස් අතරේ තමයි මේ පූසා ඉන්නේ. right? The cat is among the trees. right? එතකොට හොඳට තේරුම් ගන්න between කියන්නේ දෙකක් අතර among කියන්නේ ගොඩක් අතර කියන එක. ඒක අතිශයින්ම වැදගත්. right? එතකොට ඊළඟට අපි කතා කරනවා to කියන එක. right? මොකද්ද? to. to කියන්නේ මේ කෙටියෙන්ම කිව්වොත් සිංහලෙන් ට කියන එක. right? එතකොට වෙතට ට හරිද? මොකක් හරි ඩිරෙක්ෂන් එකක් කියන්න අපි to පාවිච්චි කරනවා. right? උදාහරණයක් වශයෙන් she goes to school. ඇය යනවා පාසලට. පාසලට තමයි ඇය යන්නේ. right? he went to Colombo. ඔහු කොළඹට ගියා. right? පාසලට කොළඹට. එතකොට ඔවා ඔක්කොම පාවිච්චි කරන්නේ to to දාලා. right? ඒ වගේම තමයි අපි සාමාන්‍ය මූවමන්ට් එකක් ගැන කතා කරද්දී මේක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි අපි කාට හරි දෙයක් දෙනවනම් උදාහරණයක් වශයෙන් Nimal gave his book
කමල්. නිමල්ලයාගේ පොත දුන්න කමල්ට. මෙතනත් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? to. හරිද? එතකොට ඊළඟට තමයි මේ මම එකකින් එක උදාහරණ ගන්න විතරයි දෙන්නේ. ඕනනම් රූල් දෙක තුනක් තියලා ඔයාලත් කල්පනා කරලා තව උදාහරණ කීපයක් ලියන්න. අවශ්‍ය නම් ගෲප් එකට දාන්න. මම එතකොට ඒක හරිද කියලා කියන්නම්. right? ටයිම් එක ගැන කතා කරද්දී අපි සාමාන්‍යයෙන් කතා කරනවා කොහොමද? The shop is open from 8 a.m. to 9 p.m. හරිද? ෂොප් එක ඇරලා තියෙනවා උදෑසන 8 සිට හවස 5 වෙන තුරු. එනත්තම් තුරු ටෙක් කියන්නත් අපි පාවිච්චි කරනවා මොකද්ද? to කියන එක. right? ඊට පස්සේ අන්න අපි ඉගෙන ගත්ත purpose එක ගැන කියද්දී අපි මොකක් හරි අපේ අරමුණක් ගැන කියද්දී මොකද්ද අපි පාවිච්චි කරන්නේ? to පාවිච්චි කරනවා. I joined this class to learn English. මෙහෙම කිව්වොත් එම මම joined කියන්නේ join කියන එකේ past tense එක සම්බන්ධ වුණා. this class මම මේ පන්තියට සම්බන්ධ වුණේ මොකක් සඳහාද? to learn English. දැන් to ගාවට එන්නේ learn ආපහු verb එකක් to learn English. එහෙනම් අපේ අරමුණක් ඉදිරියෙමුත් අපි පාවිච්චි කරනවා මොකද්ද? to. එතකොට ඇත්තටම මෙතන preposition එක noun එක විතරක් ඉස්සරහට නෙමෙයි. දැන් මේ බලන්න purpose එක learn English. right? එතකොට to learn English. right? එතකොට අපේ purpose එක සඳහන් කරන්නත් අපි to පාවිච්චි කරන prepositions පාවිච්චි කරනවා. හරිද? මේකත් එක්ක ළඟින්ම යන අනිත් වචනය අනිත් preposition එක තමයි මොකද්ද? for කියන එක. මොකද්ද? for. right? එතකොට for කියන්නේත් මේ to වගේම හරිම common preposition එකක්. right? මෙතනදී ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරනවා for කියන එකක් තමයි මොකක් හරි දෙයක් හදලා තියෙන්නේ මොකටද කියලා කිව්වොත්. එහෙම නැත්නම් purpose එක ගැන කතා කරොත්. හරිද? උදාහරණයක් වශයෙන් this medicine is for gastritis. මේ මෙඩිසින් එක මොකක් සඳහාද? gastritis වලට. හරිද? ඔයාලා අහලා දැකලා තියෙනවා not for children. ළමයින් සඳහා නොවේ. දැන් to කියන්නේ t කියන එක. for කියන්නේ එහෙමනම් සඳහා කියන එක. right? එහෙම නැත්නම් වෙතට කියන එක. right? right? තව එතකොට ඒ වගේ උදාහරණයක් ගත්තොත් එහෙම this gift is for you. මේ තෑග්ග ඔබ සඳහායි. මේ තෑග්ග ඔයාටයි. නැත්නම් ඔබ සඳහායි. right? අන්න ඒ වගේ අවස්ථාවල අපි for පාවිච්චි කරනවා. right? ගොඩක් වෙලාවට දැන්
for sale කියන්නේ විකිණීම සඳහානේ. ඒක අපි we see it commonly for sale, right? Land for sale, නේද? Land for sale, this house for sale, විකිණීම සඳහා, විකිණීමට, ඔන්න ඔය අවස්ථාවල අපි භාවිතා කරනවා for, right? ඔය වගේම සද්දෙන් ටිකක් සමාන නමුත් අර්ථයෙන් වෙන එකක් තමයි from කියලා කියන්නේ. Our next preposition is from, right? from කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ නික්මීමක් නැත්නම් වෙතින් කියන එක, right? ඒ කියන්නේ මොකක් හරි දෙයක් පටන් ගන්න තැනක් නිකුත් වෙන තැනක්, අන්න ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න තමයි මොකද්ද from කියන එක අපි පාවිච්චි කරන්නේ. හරිද? උදාහරණයක් වශයෙන් අපි commonly අපි කියනවා, අපි පොඩි කාලේ අපි ඉගෙන ගත්තා. I am Muru, I am from Japan නේ. I am Taro, I am from Japan. මතකද? I am from Japan. රටක නමක් ලියනකොට අපි අනිවාර්යෙන් අකුර කැපිටල් කරන්න ඕන. I am from Japan. මම ජපානයෙන්. ඒ කියන්නේ මගේ ඔරිජින් එක ජපාන. හරිද? මම ඉන්නේ ජපානයේ ඉඳන්. හරිද? අන්න ඒ වගේ අදහස් කියන්න අපි from පාවිච්චි කරනවා. එතකොට තව උදාහරණයක් වශයෙන් අපි කිව්වොත් එහෙම he walk කියන්නේ ඇවිදිනවා, walked ed දැම්මම ඇවිද්දා කියන, ඇවිදගෙන ආවා කියන එක, right? එතකොට he walked from the house. ඔහු ඇවිදගෙන ආවා, ඇවිදගෙන ගියා නිවසේ ඉඳන්, right? එතකොට මෙන්න මේ වගේ වෙලාවට අපි from පාවිච්චි කරනවා. within, සිතන්, ඒ වගේ කියන්නේ, right? එතකොට time එක ගැනත් පාවිච්චි කරද්දී time එකේදීත් අපි from පාවිච්චි කරනවා මොකක් හරි දෙයක් පටන් ගන්න වෙලාව සඳහන් කරන්න. උදාහරණයක් වශයෙන් the shop is open from 8 am, right? උදේ 8 ඉඳන් shop එක ඇරලා. හරිද? now උදේ 8 ඉඳන් කියලා කියනවත් අපි පාවිච්චි කරන්නේ මොකද්ද? from කියන එක. පැහැදිලිද? එතකොට තව අපි කිව්වොත් එහෙම I will work from Monday. I will කියන්නේ මේ future tense එක, අනාගත කාලේ ඒක අපි පස්සේ කතා කරනවා. I will work from Monday. from Monday. සඳුදා ඉඳන්. සඳුදා පටන් කියන්නේ තමයි මෙතන අපි from Monday පාවිච්චි කරන්නේ. right? සඳුදා පටන් කියන්නේ. right? එතකොට අපි මම හිතන්නේ සැලකිය යුතු prepositions ප්‍රමාණයක් කතා කරා, right? එහෙමනම් I think it's තව වැදගත්ම prepositions කීපයක් we will go through all the prepositions again, right? අපි කතා කරා මොනවද? 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 39 40 41 42 43 44 45 46 47 48 49 50 51 52 53 54 55 56 57 58 59 60 61 62 63 64 65 66 67 68 69 70 71 72 73 74 75 76 77 78 79 80 81 82 83 84 85 86 87 88 89 90 91 92 93 94 95 96 97 98 99 100 101 102 103 104 105 106 107 108 109 110 111 112 113 114 115 116 117 118 119 120 121 122 123 124 125 126 127 128 129 130 131 132 133 134 135 136 137 138 139 140 141 142 143 144 145 146 147 148 149 150 151 152 153 154 155 156 157 158 159 160 1
prepositions තියෙනවා මොනවාද? එක එක විදිහේ prepositions තියෙනවා. නමුත් ප්‍රධාන වශයෙන් අපිට කියන්න පුළුවන් simple prepositions, තනි වචනෙන් prepositions තියෙනවා. කෙටි ඒවා සහ complex ටිකක් සංකීර්ණ prepositions තියෙනවා. අපි ඉස්සෙල්ලාම පටන් ගත්තේ on වලින්, right? එතකොට on අපි කියනවා මත, එහෙම නැත්නම් වෙලාවකට අපි on කියනවා, දිනයකට on කියනවා, right? එතකොට ඊළඟට අපි කතා කරා in, ඊට පස්සේ අපි at කියන preposition එක කතා කරා, under කියන එක කතා කරා, above කියන එක කතා කරා, below, behind, before, after, near, beside, between, among, to, for, from. අපි prepositions අත්‍යවශ්‍යම දේවල් අපි මම හිතන්නේ 16ක් විතර කතා කරලා තියෙනවා, right? තව වැදගත් preposition එකක් තමයි this may be the last one for today, right? Of. හරිද? of කියන එකත් ඊටාම වැදගත් preposition එකක්. හරිද? of කියන එක ගොඩක් වෙලාවට අපි පාවිච්චි කරන්නේ possession එකක්. අයිතියක් හංගවන්න. right? උදාහරණයක් වශයෙන් the name of the book. right? Sorry. The name of the book. පොතේ නම. හරිද? මේක අපි වාක්‍යයක්ම හදමු මේකේ. The name of the book is මඩොල් දුව. The name of the book is මඩොල් දුව. right? ඒ වගේම තමයි the door of the shop is open. මෙහෙම කිව්වොත් අපි the door of the shop. shop එකේ දොර, shop එකේ දොර. අයිති හංගවන්න තමයි අපි of පාවිච්චි කරන්නේ. right? එතකොට shop එකේ දොර ඇරලා. right? එතකොට ඊට අමතරව අපි ගොඩාක් මේ of කියන එක පාවිච්චි කරනවා මොනවද? මොකක් හරි කොටසක මොකක් හරි ලොකු දෙයක කොටසක් කියලා කියන්නේ. හරිද? collective nouns වලදී ඔන්න ඔය වගේ දේ අපි පාවිච්චි කරනවා of. කීපයක් මම කියන්නම්. A piece of cake. cake කෑල්ල. cake එකකින් කෑල්ල. right? A slice of bread. A slice of bread. right? එතකොට පාන් ගෙඩියකින් කොටසක්, පෙත්තක්. පාන් පෙත්තක්. right? තේ කෝප් එකටත් අපි කියන්නේ කොහමද? A cup of tea. තේ කෝප්පයක්. පැහැදිලිද? ඔන්න ඔය වගේ දේවල් කියන්නත් අපි of පාවිච්චි කරනවා. පැහැදිලිද? ඊට අමතරව of පාවිච්චි කරන කොහෙට හරි රිලේෂන්ෂිප් එකක්, සම්බන්ධතාවයක් කියන්නේ. කෙටිම උදාහරණයක් ගත්තොත් the president of Sri Lanka. The president of Sri Lanka. right? ශ්‍රී ලංකාවේ ජනාධිපති. පැහැදිලිද?
ඔන්න ඔය වගේ මොකක් හරි සම්බන්ධතාවයක් රිලේෂන්ෂිප් එකක් කියන්නත් අපි පාවිච්චි කරන මොනවද of කියන එක right so I think මෙන්න තව ඔයාලට prepositions ගොඩාක් හොයාගන්න පුළුවන් right මම ඒවා ඔක්කොම කතා කරන්න යන්නේ නැහැ එකක් තමයි අපිට වාක්‍ය හදද්දී ඔය ඉංග්‍රීසි ඉගෙන ගනිද්දී අනිවාර්යෙන් prepositions day to day අපිට හම්බ වෙනවා පාඩමෙන් පාඩමට හම්බ වෙනවා එතකොට ඒවත් එක්ක අපිට prepositions ගැන වැඩිපුර ඉගෙන ගන්න පුළුවන් වැදගත්ම දේ තමයි ඇයි අපි prepositions ඉගෙන ගන්න why do we need prepositions what are the usage මේ ඊළඟට අනිත් එක තමයි how to use හරිද and when to use where to use right කොහොමද කවද්ද මොකටද මේවා භාවිතා කරන්න කියන එක අපි දැනගන්න ඕන prepositions ගත්තම එතකොට මෙතනදී මම හඳුන්වා දීමක් විතරයි කරේ right එතකොට ඊළඟට අපිට දැන් ඉස්සරහට යන්න ලේසි දැන් adjectives අපි කතා කරලා ඉවරයි දැන් මම හිතන්නේ වැදගත් parts ඔක්කොම අපි කතා කරා ඊළඟට අපිට පුළුවන් තව සුළු පාඩම් දෙකකින් විතර tenses ම පටන් ගන්න පුළුවන් අපිට ඒ කියන්නේ verbs වල පොඩි introduction එකකට අපි ගිහිල්ලා ඊට පස්සේ අපිට tenses පටන් ගන්න පුළුවන් right so මොනවා හරි දෙයක් මම හිතන්නේ මේක අද ඉගෙන ගන්න නැති prepositions අපි පුළුවන් තරම් prepositions update කරගන්න මොකද ගොඩක් වෙලාවට අපිට පැටලෙන තරක් මේක එතකොට මේක මෙතනින් prepositions පාඩම නිමා කරනවා ලබන සතියේ ආරම්භයට කලින් මේ දීපු prepositions වලින් අපි කරනවා activity එකක් right in that activity you have to use these all prepositions correctly so try to study them again and again බලන්න මේක බලලා ඔයාලගේ note එක දිහා බලන්න ඒත් එක්කම ඔයාලා ගන්න පුළුවන් තව prepositions අරගෙන සහ මේ prepositions වල තව usages ගොඩක් තියෙනවා ඒවත් බලන්න බලලා ඉවර වෙලා prepositions ටික අපි අල්ලගෙන ඉස්සරහට යන්න so if you have anything to ask now it's your time otherwise I can wind up the session මොනවද යන්න තියෙනවද නෑ එහෙම මොකුත් ප්‍රශ්නයක් නැති නිසා එහෙමනම් අදට පාඩම අවසන් කරනවා so ඔයාලා හැමෝටම සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා good night all and have a nice week ahead I hope to meet you again on online platform on next Wednesday right okay thank you very much